මේකෙදී C++ output ලබා ගැනීමට අදාළ ප්‍රෝග්‍රෑමින් කරන්න හදන්නේ. මීට අදාළ තියරි වීඩියෝ එක දාලා තිනවා. මම මෙතනදී කාඩ් එකක් දාන්නම්. ඒක අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් ඒක බලලා මෙන්න මේ ප්‍රැක්ටිකල් ටික කරන්න ලෑස්ති වෙන්න. හරි, මේකට කැමති ෆෝල්ඩර් එකක් හදා ගන්න පුළුවන්. මම ඩෙස්ක්ටොප් එකේ හදලා තියෙනවා ටෙස්ට් කියලා ෆෝල්ඩර් එකක්. මේකේ මම ඔන්න use of std මුලින්ම std පාවිච්චි කරන විදිය ගැන තමයි කතා කරන්න හදන්නේ. මේ වගේ ෆයිල් එකක් හදා ගන්න පුළුවන්. ඔන්න මම ෆයිල් එකක් හදින විදිය කියන්න right click කරා new name text document. මම මෙතන දාන්නම් use std2 කියලා. std පාවිච්චි කරන විදිය standard library එක පාවිච්චි කරන විදි දෙක ගැන තමයි ඔන්න කියලා දෙන්න හදන්නේ. හරි, use std1 කියන එක මම ඔන්න කෝඩ් කරනවා. මෙතනදී #include iostream. හරි, ඊට පස්සේ standard library එක පාවිච්චි කරන පළවෙනි විදිය තමයි using namespace. මේ වගේ අපි ටයිප් කරාම C++ වලදී සජෙෂන්ස් උත් දෙනවා. අපට අවශ්‍යයි නම් ඒකට මේ කීබෝඩ් එකේ තියෙන arrow keys පාවිච්චි කරලා මේ පල්ලෙහාට ගිහින් enter කරන්න පුළුවන් namespace std. හරි, ඊට පස්සේ main function එක int main int කියන කොටස නොදැම්මත් ප්‍රශ්නයක් නෑ. ඊට පස්සේ round වරහන් දෙක, ඊට පස්සේ සංගල වරහන් දෙක, සංගල වරහනක් ඕපන් කරා, සංගල වරහනක් ක්ලෝස් කරා. හරි, දැන් මෙතනදී මම ඔන්න using namespace std standard namespace එක පාවිච්චි කරලා තියෙන්නේ. මේකේ cout කියන object එක පාවිච්චි කරලා මම output ගන්න. හරි, අදාළ operator එක. හරි, operator එක type කරා. ඊට පස්සේ double quotation මේක ඇතුලේ අපට අවශ්‍ය output එක මම welcome කියලා දාන්නම්. හරි, ඊට පස්සේ අනිවාර්යෙන් මේ line එක අවසානයේ semicolon එකක් දාන්න. මේ වගේ main function එක ලියලා return 0 කියන කෝඩ් කොටසත් දාන එක වඩා සුදුසුයි. හරි, ඊට පස්සේ මේක save කරගන්න control එකයි s එකයි shortcut එක. හරි, දැන් ඔන්න save කරලා තියෙන්නේ. ෆයිල් එකේ නම තමයි use std1 කියන එක. මෙන්න මෙතන තියෙනවා. හරි, එහෙනම් folder මේ ෆයිල් එක තියෙන folder ඔයාලගේ කැමති folder ඔයාලා හදලා තියෙන folder එක path එක copy කරගන්න. මම මෙතනදී මම හදලා තියෙන path එක copy කරගෙන තියෙනවා. හරි, ඊට පස්සේ cmd එක open කරගන්න. මේකේ මුලින්ම අර folder එකට යන්න ඕනේ. ඒකට code එක තමයි cd කියලා අදාළ path එක control එකයි v එකයි press කරලා paste කරනවා. හරි, ඊට පස්සේ ඔන්න ඒ directory එකට ගිහිල්ලා ඉන්නේ. දැන් මේක compile කරන්න ඕන. g++ use std1 cpp. හරි, ඊට පස්සේ මම මේ හැදෙන්න ඕන ex එකක් දාන්න use std1.exe කියලා. හරි, ඊට පස්සේ enter කරන්න. හරි, compile වුණා. දෝෂයක් නෑ. දෝෂයක් තියෙනවා පෙන්නනවා මෙතනදී. හරි, දැන් ඔන්න මෙතනදී බලන්න පුළුවන් අපිට ex එක හැදිලා තියෙන්නේ කියලා. folder එකට යන්න ඔන්න use std1 කියලා ex එකක් හැදිලා තියෙන්නේ. දැන් ඔය ex එක run කරන්න හදන්නේ. ඒක run කරන්න පුළුවන් අපිට ලේසියෙන්ම ex එකේ නම type කරන්න use std1.exe. හරි, ඊට පස්සේ enter කරන්න. ඔන්න welcome කියලා අපිට බලා ගන්න පුළුවන්. ඔය විදිහට තමයි ඔන්න standard library එක using namespace std මෙන්න මේ කියන කෝඩ් කොටසින් පාවිච්චි කරන්නේ. හරි, දෙවෙනි විදිය බලමු. ඒකට මම මේ folder එකේ use std1 කියන එක තමයි කලින් කරේ. දැන් use std2 කියන මෙන්න මේ ෆයිල් එක ඕපන් කරගන්නවා. මෙතනදී කතා කරන්නේ standard namespace එක පාවිච්චි කරන්න පුළුවන් දෙවෙනි විදිය ගැන, දෙවෙනි කෝඩ් ක්‍රමය.
හරි මෙතනදී ඔන්න has include IO stream දෙවෙනි විදිහේදී අපිට මෙතන using name space std කියලා ටයිප් කරන්න ඕනේ. ඒ වෙනුවට මම මුලින්ම main function එක ලියලා ඉතුරු කොටස කියලා දෙන්නම්. main function එක ලිව්වා. හරි ඔන්න දැන් මෙතනදී standard library පාවිච්චි කරන්න තියෙන code කොටස තමයි std කියලා දාලා access operator එක අර standard library එකට ප්‍රවේශ වෙන්න තියෙන operator එක පාවිච්චි කරා. ඊට පස්සේ ඒකේ තියෙන cout කියන object එක මෙන්න මේවා පාවිච්චි කරන්න යයි කියලා theory video එකේ තියෙනවා. හරි ඊට පස්සේ output පෙන්වන්නලා දාලා operator එක ඊට පස්සේ double quotation මේක ඇතුලේ මම දානවා welcome second method දෙවෙනි ක්‍රමය කියලා. ඊට පස්සේ අගට semicolon එකක් තියන්න. ඊට පස්සේ type කරන්න return 0. හරි අහම type කළා control එක S එකයි press කරලා save කරන්න. දැන් මේ code එක save වෙලා තියෙන්නේ. දැන් මොනවා මේක compile කරන්න හදන්නේ. මේක තියෙන folder එක කොහොමදත් කලින් path එක copy කරගෙන තියෙන්නේ. ආයෙත් ඕනනම් මේකට right click කරලා copy කරගන්න. හරි cd කියලා type කරලා යන්න වෙන path එකක නම් තියෙන්නේ යන්න. දැන් මොකද මෙතනදී වෙනසක් වුණේ නැහැ. අර path එකේම තියෙන්නේ. හරි ඊට පස්සේ ඔන්න compile කරන්න හදන්නේ g++ use std2 ඊට පස්සේ මම මෙතන දානවා use std2.exe. හරි ඊට පස්සේ enter කරනවා. ඔන්න compile වුණා හරියට. දැන් මම folder එකට යනවා. ගිහින් බලද්දී ඔන්න use std2.exe කියලා exe එකක් හැදිලා තියෙනවා. හරි දැන් ඔන්න එහෙනම් ඒක run කරන්න හදන්නේ. එතන exe එකේ නම type කරනවා use std2.exe. හරි welcome second method කියලා ඔන්න ඔය විදිහට code එක run වෙනවා. හරි එහෙනම් මේ code දෙකේ වෙනස පළවෙනි එකේදී ඔන්න use std1 කියන එකේදී name space std කියන code කොටස පාවිච්චි කරලා තමයි අපි අර name space එකේ standard name space එකේ තියෙන libraries object පාවිච්චි කරේ. මෙතනදී name space එකේ තියෙන ඔක්කොටම අවශ්‍ය object libraries ඔක්කොටම call කිරීමක් සිද්ධ වෙනවා. use මෙන්න මේ දෙවෙනි ක්‍රමයේදී අදාළ library එකට අදාළ object එකට විතරයි call වීමක් සිද්ධ වෙන්නේ. ඒ අනුව තමන්ට අවශ්‍ය පරිදි මේ standard library එක මෙන්න මේ ක්‍රම දෙකෙන් එකකට අපට පාවිච්චි කරන්න